ආයිබෝන් කියලා පිළිගන්න සියලු දෙනාම. ඉතින් Python tutorial series එකේ තවත් වීඩියෝ එකකින් තමයි ඔයගොල්ලෝ හම්බෙන්නේ මාව. ඉතින් අපි කතා කරා මේ දක්වා hello world program එක ඊට පස්සේ string and comments ඒ දේවල් කතා කරා. ඉතින් අද වීඩියෝ එකේදී අපි කතා කරන්න යන්නේ variables කියන දේ ගැන. variables කියන දේ ගැන. ඒතර variable විචල්යක් එහෙම නැත්නම් අපි සිංහලට පරිවර්තනය කරොත් ඒක විචල්යක් කියලා කියන්නේ නේ. එතකොට variable programming වල මොකක්ද මේ variable කියලා කියන්නේ? ඒතකොට බලමු මොකක්ද variable කියන්නේ කියලා. ඉතින් ඒකට මම වෙනද වගේම ඉතින් පින්තූරකින් පැහැදිලි කරන්න. variable as අපි කියමු මොකක්ද නිකන් box එකක් නැත්තම් variable as box කියලා දාමුකෝ. හරි. එතකොට මේක images බලමු. මේ තියෙන හරිම පැහැදිලි අර්ථකථනයක් ගන්න පුළුවන් මෙතන මේ variable එකක් කියන එකට. ඉතින් හරි. එතකොට මේක ගමු. මේක ගොඩක් පැහැදිලි මං හිතන විදියට. ගෙඩියක් ලොකු කරලා බලමු. තව එකක් ගමු. මේකත් හොඳයි. අපි මේකෙන් කතා කරමු. එතකොට variable එකක් කියන්නේ පරිගණකයේ මතකයේ එහෙම නැත්නම් RAM එකේ ගබඩා කරන తాවකාලිකව ගබඩා කරන මොකක් හරි වැලියු එකක් තමයි variable එකක් කියලා කියන්නේ. එතකොට variable එකක් box එකකින් මම මේ analogy එකක් විදිහට ගන්න යන්නේ. එතකොට box එකකින් කියන්න බලන්න box එකක් අපි ගන්න නැත්නම් container එකක් ගත්තොත් ඒ container එකකට අපි හිතමුකෝ ඒ container එකට නමක් තියෙනවා. ඒ නමක් විචල් එකටත් ඒ වගේ නමක් තියෙනවා. variable එකටත් ඒ වගේ නමක් තියෙනවා. ඊට පස්සේ variable එක ඇතුලේ ඒ මොකක් හරි container එකක් variable එකක් කියන්නේ. ඒතර ඒ container ඇතුලේ මොකක් හරි value එකක් තියෙනවා. හරි. එතකොට ඕක තමයි ඒතර මේ එක එක ප්‍රමාණයේ boxes තියෙනවා. ඇත්තටම containers තියෙනවා. පරිගණක මතකයේ ගන්න ඉඩ ප්‍රමාණය කියලා හිතන්නකෝ. ඔකේ container ඇතුලේ පරිමාව. ඒතර පරිගණක මතකයේ ගන්න ඉඩ ප්‍රමාණය. ඒක bytes මෙච්චරකින් එහෙම කියලා අපි ඩිෆයින් කරනවා. එතකොට මේ බයිට්ස් ගාන එතකොට පරිගණක මතකයේ මෙමරි එකේ එන මෙච්චර ගානක් allocate වෙනවා කියලා අපිට කියන්න පුළුවන්. ඒක නිරූපණය කරන්න පුළුවන් මේ box එකකින්. box එකේ තියෙන ඉඩ ප්‍රමාණය. හරි. එතකොට මේ box එකට එකක් තමයි box එකට නමක් තියෙනවා. ඊට පස්සේ මේ තියෙන මේ box එකේ නම name කියන box එකේ ඒ box එක ඇතුළට දාලා තියෙනවා value එකක්. මම කියන්නේ variable එකකට value එකක් තියෙනවා. variable එකට නමක් තියෙනවා. variable එකට value එකක් තියෙනවා. ඒ value එක මේකෙදි bob කියන value එක string කියලා. string data type එක. data type කියලා જાතියකුත් තියෙනවා අපි වගේ. මම ඊට පස්සේ කතා කරන්න. string කියන data type එකේ value එකක් තමයි මේ box එකට දාලා තියෙන්නේ. හරිද? මේ memory එකට දාලා තියෙන්නේ RAM එකේ. හරිද? ඒතර name කියන variable එක. හරිද? ඊට පස්සේ ඊළඟට තියෙන winner කියලා. winner කියලා variable එක. ඒතර winner කියන box එක. ඒ box එකට දාලා තියෙනවා true හරි false true කියලා value එකක්. true මේකට කියනවා අපි මේ data type එක boolean data type එක කියලා. අපි ඒ data type එක. ඒතර මේ bool නැත්නම් boolean. ඒතර bool data type එකේ true කියන එක තමයි දාලා තියෙන්නේ මේ box එකට. මේ container එකට. මේ variable එකට. ඊළඟට මේක score කියන variable එක. ඒතර මේ box එක. ඒතර score කියන box එකට මේ නම තමයි score කියන එක. ඒතර මේ box එක එහෙම නැත්නම් මේ variable එකේ value එක තමයි 35. 35 මේක integer එකක්. නිකිලයක්. integer කියන data type එකෙන් තියෙන්නේ. ඉතින් data types ගැන අපි කතා කරමු මේකෙන් පස්සේ. ඒතර variable එකක් කියන්නේ ඔන්න ඕක තමයි analogy එක. variable එක box එකක්. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් ලියුම් කවරයක් ගැන හිතන්න. ලියුමක් ගැන හිතන්න. ලියුමක ඇතුළේ තියෙනවා ලියුම් කවරය කියලා ගන්න පුළුවන් අපේ මොකද්ද මෙමරි එක. ඒ ලියුම් කවරය ඇතුළේ ඊට ප්‍රමාණය මෙමරි එක. ඒක ඇතුළට දාන දේ තමයි value එක.
ලියුම ඊට පස්සේ ලියුමට තියෙනවා නමක් ගමක් ඇඩ්‍රස් එකක් නේද නමක් ඇඩ්‍රස් එක නම ඇඩ්‍රස් එක ඉතින් ඒ දේම මේ වේරියබල් එකක් තියෙනවා නමක් සහ ඇඩ්‍රස් එකක් කියන දේ තියෙනවා ඉතින් ඒ ඇනොලොජි එක ගන්නත් පුළුවන් ඔයගොල්ලන්ට එතකොට මම ඔක තමයි ඔයගොල්ලන්ට මේ පැහැදිලි කරන්න ගත්තේ මේ රූපේ ඉතින් අපි යමු පයිචාම් වලට වේරියබල් ගැන ඉගෙන ගන්න පයිචාම් වලට යමු ඉතින් ටිකක් වෙලා යනවා හරි කලින් නැත්තේ මෙතනින් ඇත්තටම කමෙන්ට්ස් වලින් ඉතින් මම මේක මකලා දාලා මේක මකලා දාලා අලුත් දෙයක් පටන් ගමු මම යනවා ප්‍රසන්ටේෂන් මෝඩ් එකට යනවා එතකොට හරි එතකොට මුලින්ම වේරියබල් එකක් අපි ඩිෆයින් කරගෙන වේරියබල් එකක් අපි ඩිෆයින් කරගෙන Python වලින් වේරියබල් එක ඩිෆයින් කරන්න හරිම ලේසි එතකොට සාමාන්‍යයෙන් අපි හිතමුකෝ x සමානයි x කියන්නේ වේරියබල් එකේ නම x සමානයි 5 ඔච්චරයි. එතකොට මේක x කියන මේක තමයි වේරියබල් එකේ නම තමයි මෙතනින් දාන්න ඕනේ. වේරියබල් එකේ නම තමයි x කියන එක සමානයි. මේක තමයි වේරියබල් එක ඉනිෂියලයිස් කරනවා කියලා අපි කියනවා. ඒ කියන්නේ මේ ස්ටෙප් එකට අපි කියනවා ඉනිෂියලයිස් කරනවා කියලා. ස්ටෙප් මේ ඉනිෂියලයිස් කරනවා 5ට. 5 කියන්නේ මේක ඉන්ටිජර් එකක් මෙතන. හරිද? මෙතන ඉන්ටිජර් එකක්. මම කිව්වා ඩේටා ටයිප්ස් කීපයක් තියෙනවා කියලා. එතන මම කතා කරන පළවෙනි ඩේටා ටයිප් එක තමයි පළවෙනි දත්ත වර්ගය තමයි ඉන්ටිජර් ඩේටා ටයිප් එක. හරිද? ඉන්ටිජර් කියන්නේ නිකිල. නිකිල කියන්නේ ඔයාලා දන්නවා මේ මොනවද මේ දශම සංඛ්‍යා නොවන නේද? පූර්ණ සංඛ්‍යා මූර්ණ සංඛ්‍යා තමයි නිකිල කියන්නේ. එතකොට ඒක ධන වෙන්නත් පුළුවන් ඍණාගයක් වෙන්නත් පුළුවන්. එතකොට මේකේ ගබඩා කරන්න පුළුවන් ඉන්ටිජර් එක තියෙන ගබඩා කර හැකි සීමාවක් තියෙනවා. ඒ සීමාව ඉක්මවලා ගබඩා කරන්න බෑ ඇත්තටම. ඇත්තටම මේ වෙන ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජස් වල එහෙම අපි ඩේටා ටයිප් එක කියනවා. මේ ඩේටා ටයිප් එකෙන් මට හදලා දෙන්න කියලා. ඉතින් ඒක එච්චරම ස්පෙસિෆික් නැහැ Python වලට එනකොට. කෙලින්ම x = 5. එහෙම ගියා කිව්වහම වැඩේ හරි. එතකොට මම මේක දැන් මේක කම්පයිල් මේක අපි මේ රන් කරමු. රන් කරාට පස්සේ කිසිම අවුට්පුට් එකක් අපිට පේන්නේ නැහැ. මොකද අපි මේක මේ print කරේවත් මුකුත් කරේ නැති නිසා. අපිට ඕනම් print කරලා බලන්න පුළුවන්. print x හරිම ලේසි. variable එක මෙතනට pass කරාම මේ variable එකේ තියෙන දේ print කරලා ගන්න පුළුවන්. මේක රන් කරමු. 5යි. හරි. එතකොට මේක data type එක මොකක්ද කියලා බලන්න ඕන නම් කරන්න තියෙන්නේ මේකේ type එක ගන්න. මේකේ තියෙන function එකක් built in type කියලා. ඒ type කියන එක ඇතුළට මේ x එක pass කරන්න. ඊට පස්සේ මේ x එක ඒක ඇතුළට දැම්මට පස්සේ එතනින් එනවා type එක. ඒ type එක print කරලා බලන්න පුළුවන්. ඔයාලට පේනවා class int කියලා. ඒ කියන්නේ int කියන class එකෙන් හදපු object එකක් මේක. ඒතකොට මේ objects කියන්නේ එහෙම අපි පස්සේ කතා කරනවා. ඉතින් ඔයාලට දැනගන්න ඕනේ. මෙන්න මේ int කියන data type එක තමයි මෙතන තියෙන්නේ. හරිද? එතකොට ඕක තමයි integer data type එක. integer data type එක ඊළඟට මම කතා කරනවා තව data type එකක් string කියන එක. අපි name කියලා ගමුකෝ. name සමානයි. ඒතර මගේ නම මම දාන්නම්. ඔයාලා දාන්න string කියන එක single quotation mark ඇතුළේ දාන්නත් පුළුවන්. double quotation mark ඇතුළේ දාන්නත් පුළුවන්. ඒතර මම double quotation mark ඇතුළේ දාන්නම්. double quotation mark ඇතුළේ දාන්නම්. දුලේන්ද්‍ර මගේ නම දානවා. එතකොට මේකෙත් type එක ඔයගොල්ලෝ print කරලා බැලුවොත් මේක name කියන type එක. හරිද? name කියන variable එකේ type එක බලන්න අපි යන්නේ. එතකොට මේකත් print කරලා බලන්න පුළුවන් ඔයගොල්ලන්ට. print name. මේක run කරලා බැලුවොත් එහෙම මේ තියෙන්නේ ඒ වගේ variable එකේ තියෙන
ඇතුලේ තියෙන වැලියු එක තමයි පෙන්වන්නේ. name කියන variable එක ඇතුලේ තියෙන වැලියු එක පෙන්වනවා චුලේන්ද්‍ර කියලා. ඊට පස්සේ ඒකේ type එක පෙන්වනවා string කියලා. str කියලා කියන්නේ string කියන්නේ. එතකොට string වලින් හදපු object එකක් තමයි මේ තියෙන්නේ name කියන්නේ. තව තියෙනවා data type එකක් මම ඒක පොඩ්ඩක් මේක උඩින් ලියන්නම් නෑ මම මේක මේකට පස්සෙන් දාන්නකෝ හරි තව තියෙනවා data type එකක් float data type. ඒ කියන්නේ දශම සංඛ්‍යා දාන්න තියෙන data. අපි දන්නවා pi කියලා කියන්නේ දන්නවා 3.14යි ඔහම බර ගාණක් තියෙනවා. හරිද? 3.14 විතරක් දාන්න. ඒක 3.14යි එක දිගට තියෙනවා pi වලගේ. එතකොට pi ඇත්තටම අපිට ගන්න පුළුවන් වෙන තැනකින් ඒ වුණාට මම මෙතන නිකන් මම පෙන්නනවා. හරිම pi වලගේ නෙවෙයි අපිට ගන්න පුළුවන් Python වලින්. ඉතින් වෙන විදිහකට මෙතන මම නිකන් ඔයාලට පැහැදිලි කරන්න pi කියන එක තමයි 3.14යි කියලා දැම්මා. මේක print එකක් දාලා බලමු අපි. print එකක් දාලා pi දැම්මට පස්සේ ඔගොල්ලන්ට පේන්නේ මෙතන 3.14යි. හරිද? ඒක ඇතුලේ තියෙන 3.14. ඒ කියන්නේ අපිට මේ variable එකක් define කරගත්තට පස්සේ initialize කරගත්තට පස්සේ ඒක ආවෝ call කරන්න ඒක මේ ආවෝ එක refer කරන්න පුළුවන් මේ ඒකේ නමෙන්. හරිද? ඒක තමයි මට කියන්න ඕනුනේ. ඊට පස්සේ මේකත් print කරනවා මේකේ type එක print කරමු. pi කියන variable එකේ type එක print කරමු. කරාට් කරොත් එහෙම float කියන data type එක. මේ float කියන data type. float කියලා කියන්නේ දශම සංඛ්‍යා ගබඩා කරන්න අවශ්‍ය වෙන data type එක. හරිද? එතකොට float. එතකොට මේක integer data type එක, මේක float data type එක. මම මේක පොඩ්ඩක් දෙවෙනියට දානවා float එක. ඊළඟට තියෙන data type එක තමයි මේක මම කමෙන්ට් කරන්න. මේක integer මේක ඇවිල්ලා floating point number float මේක ඇවිල්ලා string මේක ඇවිල්ලා අපිට කියන්න පුළුවන් ඊළඟට තියෙන්නේ boolean කියන data type එක. boolean කියන data type එක නැත්නම් bool කියන data type එක. ඒතර ඒකේ තියෙන්නේ මම දාන්නම් is completed අවසන් වුණාද නැද්ද කියලා කියන්න මට ඕන variable එකක්. ඒතර මම මේක true කියලා දානවා. T capital වෙන්න ඕනේ. ඒතර true or false තමයි තියෙන්නේ boolean වල. boolean ඔයාලා දන්නවා ඒක තියෙන්නේ true or false values ඒ දෙක විතරයි තියෙන්නේ boolean data type එකේ. එතකොට ඒක තියෙන්නේ මොනවා හරි කොන්දේසියක් එක්ක වැඩ කරනකොට මොකක් හරි condition එකක් evaluate කරනකොට condition එකකින් අපි කතා කරමු conditions කියන්නේ. ඒතර condition එකක් evaluate වුණාට පස්සේ එන්නේ true or false කියලා කියන්නේ දෙකක්. එතකොට true හරි false හරි වෙන්න පුළුවන් මොකක් හරි තර්කයක අවසානයේ true or false. ඉතින් is completed සමානයි true කියලා මම දැම්මා. ඊට පස්සේ මේකේ print is completed ගමු. ඊට පස්සේ ඒකේ type එකත් අපි අර කලින් වගේම අනිත් කරා වගේම අපි ඒකේ type එක ගමු. type එක ගත්තොත් type කියන function එකෙන් ගමු is completed කියන variable එකේ type එක. ඊට මේක run කරොත් එහෙම ඔයාලට පේනවා true කියලා තියෙනවා මේක true class bool කියන class එක. තව එකක් තියෙනවා false කියලා. ওই දෙක විතරයි තියෙන්නේ අතරම. ඒතර true or false ඒතර false තියෙනවා. ඒතර false class එක bool. හරි. එතකොට ඔය තමයි data types basic data types ටික තව තියෙනවා data types දැන් ඔයගොල්ලන්ට මම පෙන්වුවොත් එහෙම data types in Python කියලා data types in Python කියන එකේ තියෙනවා අපි ගමුකෝ එකක්
integer තියෙනවා, floating point numbers තියෙනවා, complex numbers තියෙනවා. මට ඒක ගැන කතා කරන්න මුදුනවා මේක කතා කරන්න. string තියෙනවා. string තියෙනවා. ඊට පස්සේ තව මොනවද තියෙන්නේ? raw string කියලා තියෙනවා. වැඩි ඉතින් triple coded string අපි කතා කරා. raw string කියලා තියෙනවා. එච්චර ඉතින් අපි මම ඒ ගැන කතා කරන්න යන්නේ නැහැ. තව එක එක තියෙනවා ඉතින්. ප්‍රධාන වශයෙන් තියෙන්නේ integer, floating point numbers, complex number, strings, boolean අපි ගත්තා. ඊට පස්සේ built-in functions තියෙනවා. ඒ ටික තියෙනවා. අපි complex numbers ගැන කතා කරලා වැඩේ ඉවර කරමු. ඊට පස්සේ මේ තියෙන මේ රූපෙත් තියෙන integer, float, functions කියලා තියෙන ඒක අපි ඊළඟ වීඩියෝ එකේදී කතා කරමු. complex numbers ගැන කතා කරමු. එතකොට complex numbers කියන්නේ සංකීර්ණ සංඛ්‍යා. සංකීර්ණ සංඛ්‍යා කෙලින්ම define කරන්න පුළුවන් අපිට complex numbers z සමානයි අපි දන්නවා 3 ධන 4යි i කියලා තමයි මැස්සර අපි කියන්නේ සාමාන්‍ය complex number වලට ගන්න i කියන එක. එතකොට නැත්තම් මේ කම්පියුටර්ස් මේ ප්‍රෝග්‍රෑමින් වලට ආවට පස්සේ Python වලට ආවට පස්සේ ඒක j කියලා තමයි අපි සඳහන් කරන්නේ. හරි. 3 + 4j. හරි 4j. ඉතින් මේක කම්ප්ලෙක්ස් නම්බර් එකක්. ඊට පස්සේ මොකද i කියන එක සාමාන්‍යයෙන් සයන්ටිෆික් වලට ආවට පස්සේ පොඩ සයන්ස් පැත්තට ආවට පස්සේ i කියන එක ගන්නෙ නැහැ. ඒ i කියලා කියන්නේ මේ ඍණ එකේ වර්ගමූලෙනේ. ඍණ එකේ වර්ගමූලය. හැබැයි i කියන එක එන්නේ නැහැ j කියලා තමයි අපි කියන්නේ සාමාන්‍යයෙන්. ඔක කරා මේ ඉලෙක්ට්‍රොනික වලට ආවට පස්සේ හරි ඒ කියන්නේ ඔගේ දේවල් වලට ආවට පස්සේ ඉලෙක්ට්‍රිකල් පැත්තට ආවට පස්සේම j කියන එක තමයි මොකද i කියන එක ධාරාවට ගන්න නිසා j කියන එක තමයි අපි ගන්නෙ වර්ගමූල ඍණ එක කියන එකට. ඒතකොට j ඒකයි මේකටත් j ඇවිල්ලා එහෙම තියෙන්නේ. ඒතකොට print z ඊට පස්සේ මම type එකත් print කරන්න. print type z. එතකොට මේක run කරොත් ඔරේ complex කියලා. හරි 3 + 4j එක complex කියන data type එකෙන් හැදුච්ච variable එකක්. හරිද? එතකොට ওই දේවල් ටික තමයි කියන්න තියෙන්නේ. මේ data types ටික ප්‍රමාණවත් හොඳටම basics විදිහට. ඉතින් ඊළඟට අපි කතා කරනවා ඊළඟට තව අපි මේක පස්සේ ටිකක් ඇඩ්වාන්ස් වෙනකොට තව තියෙනවා මේ වගේ එක variations. ඒතකොට ඒවා අපි කතා කරමු. එහෙනම් ඔය තමයි basic data types ටික. ඒතකොට මේ ටික අපිට කියන්න consider කරන්න පුළුවන් numerical data types විදිහට. මේ ටික non numerical data types කියලා ගන්න පුළුවන්. ඉතින් මට එහෙම බෙදලා දෙන්න පුළුවන් ඔයගොල්ලන්ට. එතකොට ඔය ටික තමයි කියන්න තියෙන්නේ Python වල variables කියන. ඔය ටික තමයි අපිට කියන්න කතා කරන්න තියෙන්නේ. ඉතින් මෙතනින් මේ වීඩියෝ එක ඉවරයි. එහෙනම් ඔයාලගේ සපෝට්ස් වලට ස්තුතියි. එහෙනම් අපිටම ආයුබෝවන්.